දන්නවද ඔබ වාර්තා බොහොමයකට දැන් උරුමකාරයෙක් දන්නවද? දන්නේ නෑ. හොඳයි මම කියන්නම්. ශ්‍රී ලංකාව වෙනුවෙන් වැඩිම එක් දින ලකුණු සංඛ්‍යාව එක් ඉනිමකදී තරඟ තුනක සීරීස් එක වැඩිම ලකුණු ලබා ගැනීම. මොකද හිතෙන්නේ? ඇත්තටම ගොඩක් සතුටුයි මං ගැන. ඉතින් මං හිතනවා මගේ මහන්සියේ ප්‍රතිඵලයක් කියලා. ඉතින් මට උදව් කරපු හැමෝටම මං ස්තුතිවන්ත වෙනවා. ඉහළින් පහර එල්ල කරනවා ඩීප් මිඩ් විකට් කලාපයෙන්. ලකුණු 6යි. දැන් 196යි. දැන් 196යි. ද්විත්ව ශතකය ලබා ගැනීම සඳහා ලකුණු 4ක්. ද්විත්ව ශතකයේ ලකුණු 4ක් පිටුපස. පන්දුව ස්ථානගත කළා. ලකුණු 4ක් විය යුතුයි. ලකුණු 4 අත් කරගන්නවා දයාබර ක්‍රීඩා ලෝලී අසන්නනි, නරඹන්නනි. අපි බලමු විනිසුරුගේ තීරණය. ඔව් දැන් ලකුණු 4 සටහන් කරනවා. ඉතිහාසයේ ප්‍රථම වතාවට ශ්‍රී ලංකා පිතිකරුවෙකු එක් දින තරගයකදී ලබා ගන්නා ප්‍රථම ද්විත්ව ශතකය වාර්තා කරගන්නවා පැතුම් නිස්සංක. අනර්ඝ පිතිකරණයක්, විශිෂ්ට පිතිකරණයක්. ඉතාමත් විශිෂ්ට පිතිකරණයක්. ඒ වගේම ලෝක වාර්තාගත ඉනිමක් බවට ඔහු පරිවර්තනය කරගන්නවා. මෙම ඉනිම විශේෂයෙන්ම ආරම්භක පිතිකරුවා ලෙස පිටියට ප්‍රවිෂ්ට වෙමින් අති විශිෂ්ට ඉනිමක් බවට මෙම ඉනිම පරිවර්තනය කරගන්නවා පැතුම් නිස්සංක.